ඔය හදපු ඩිසයින් එකේ ටෙක්ස්ට් එකත් මේ වගේද? ලේ මාස්ක් එකක් දාලා මෙන්න මේ වගේ ටෙක්ස්ට් එකට මේ වගේ ඩිසයින් එකක් ඇඩ් කරගමුද? Nice. එහෙනම් මේ වීඩියෝෙන් අපි කතා කරමු ලේ මාස් අයිකන් එක ගැන. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම මේක කරන්න ඔයා Photoshop එකට ගිහිල්ලා new file එකක් create කරගන්න ඕනේ. අපි සුපුරුදු විදිහට new file එකක් create කරගමු මෙන්න මේ විදිහට. ඔන්න ඉතින් සුපුරුදු විදිහට අපි අමාරු වැඩේම නම් ඉවරයි. එහෙනම් අපි ඩිසයින් එක කරන්න පටන් ගමු. මුලින්ම ඔයාලට පෙන්වන්න ඕන මම මෙතන solid color එකක් දාලා අපි මේක fill කරගෙන ඉමු. මේකට black දාලා text එකකුත් add කරගමු මේකට. මම මේකට graphic design කියලා type කරනවා. design. හරි. ඊපස්සේ මම පොඩ්ඩක් මේක ලොකු කරලා මැදට ගන්නවා. Oh my god! Wow! ඊට පස්සේ අපි මේකට මම මේක ඩිසයින් එකක් තෝරගත්තා. මෙන්න මේ ඩිසයින් එක. මේ ඩිසයින් එක මේකට just drop කරගමු. ඊට පස්සේ මම ටෙක්ස්ට් එක මේක උඩට දාගන්නවා. මොකද ටෙක්ස්ට් එකට තමයි මේක ඇඩ් වෙන්න ඕනේ. පොඩ්ඩක් ටෙක්ස්ට් එකත් ලොකු කරගමු. නැත්නම් ඔයාලට පැහැදිලිව පේන්නේ නැති මේක. මම මේක මැදට කරගන්නවා. හරි. ඊට පස්සේ දැන් මම ටෙක්ස්ට් එකට මේක ඇඩ් කරගන්න ඕනේ ඉඳා මුලින්ම අපි ටෙක්ස්ට් එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඒකට අපිට මේ සිලෙක්ෂන් ටූල් වලින් සිලෙක්ට් කර ඉන්න ඕනේ. මම සිලෙක්ෂන් ටූල් ගැන ඊළඟට වීඩියෝ එකක් කරනවා. කන්ට්‍රෝල් එක ප්‍රෙස් කරලා මේ ටෙක්ස්ට් එකේ මෙන්න මෙතන මුහුණට උඩ ක්ලික් කරන්න ඕනේ. මෙන්න මේ විදිහට. එතකොට මේ විදිහට අපි සිලෙක්ට් කරපු ටෙක්ස්ට් එකම සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මට ඇඩ් කරගන්න ඕනේ මෙන්න මේ ලේයර් එකනේ. ඒක ක්ලික් කරලා මේකට ලේ මාස්ක් කරන්න ඕනේ. මොකද මම මේකට ලේ මාස්ක් එක ඇඩ් කරන්නේ. මේකට ලේ මාස්ක් කළොත් තමයි ටෙක්ස්ට් එකට වැටෙන්නේ. අපි දැන් මෙන්න විදිහට ලේ මාස්ක් කරගමු. ඔන්න ලේ මාස්ක් වුණා දැන්. දැන් ඔයාලට පේනවා මේ දැන් ලේ මාස්ක් කරන්න කලින් මේ වටපිටාවෙම අර මන් දාපු ඩිසයින් එක තිබ්බා. දැන් ඒ ඩිසයින් එක නැහැ. හරි. අපි බලමු දැන් මේ ටෙක්ස්ට් එක හයිඩ් කරගෙන. අපි ටෙක්ස්ට් ඒ කියන්නේ අපි ටයිප් කරපු ටෙක්ස්ට් එක හයිඩ් කරාම මෙන්න මේ විදිහට අර ඇඩ් කරපු ඩිසයින් එක මේකෙන් පෙන්නනවා. Nice. ඒ කියන්නේ මේ ටෙක්ස්ට් එක හයිඩ් කරාම මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. ඊට පස්සේ අපිට දැන් හිතන්නකෝ කොහේ හරි වැරදුනා කියලා. ඒ කියන්නේ අපිට ලේ මාස්ක් එක තව පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. එහෙමනම් අපි මුලින්ම brush tool එක ගන්න ඕනේ. මෙන්න මේ brush tool එක අරගෙන මෙතන foreground color එකයි background color එකයි black and white දාගන්න. මෙන්න මෙතන click කරලා ඊට පස්සේ මෙතන foreground color එක black දාගන්න. black දැම්මහම මෙන්න මේක මේ විදිහට fill වෙනවා. කියන්නේ layer mask එක fill වෙනවා. ඊට පස්සේ white දැම්ම foreground color එක මෙන්න මේ විදිහට මකන්න පුළුවන් අපිට layer mask එක. ඒ කියන්නේ layer mask එක remove කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔන්න ඔය විදිහට remove කරගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මම මේක change කරොත් black එකට foreground color එක අපිට ආයේ මේ විදිහට layer mask එක දාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට බලා ගන්න. ඒ කියන්නේ layer mask එක ආයෙ ඇඩ් කරගන්න පුළුවන් අපිට. මෙන්න මේ කියන්නේ දැන් හිතන්න මට මේ G අකුර මෙන්න මේ මෙන්න මේ කැල්ලා මට G අකුර ඕනේ. මට ඒක මකා ගන්න ඕනේ. එහෙම වුණොත් ඔය බ්‍රෂ් එක අරගෙන මෙතන foreground color එක black දාලා මෙන්න මේ විදිහට මේ මකා ගන්න පුළුවන්. දැන් මට G අකුරේ කැල්ල ඕන නම් ආයෙ මම මේක foreground color එකට white දාලා මෙන්න මේ විදිහට ඒක select කරගන්න ඕනේ. අපි වැඩි select කරොත් ඒක කැපිලා යනවා. එහෙනම් ලස්සන මෙන්න මේ විදිහට ඊට ඔන්න ඔය විදිහට select කරගන්න ඕනේ. ඊට පස්සේ දැන් මම මෙන්න මෙතන පොඩි වැරද්දක් වුණා මගේ අතින්. දැන් මට ඒක මකා ගන්න ඕන නම් ආයි white black එක foreground color එක දාගන්න. so all එක click කරලා මම පොඩ්ඩක් zoom කරගෙන brush tool එකට ගිහිල්ලා ආයි මෙන්න මේ විදිහට ඒක fill කරගන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතනත් ඒ වගේ පොඩි ඔන්නම fill කරගන්න ඕන. මේ විදිහට fill කරගන්න පුළුවන් අපිට. මෙන්න මේ විදිහට තමයි ලේ මාස්ක් අයිකන් එක වැඩ කරන්නේ. ඊට පස්සේ දැන් අපි දැන් ටෙක්ස්ට් එක මෙන්න මේ විදිහට දාගත්තනේ. දැන් ඔයාලට හිතෙන්න පුළුවන් ඩිසයින් එක. ඒ කියන්නේ දැන් අපි ටෙක්ස්ට් එකක් ලියුවනේ. මේ ටෙක්ස්ට් එක තනිකර white තියාගන්න. white තියලා මේ අපි මේ ටෙක්ස්ට් එකට ඇඩ් කරපු මේ ෆොටෝ එක තියෙනවනේ. ඒ ෆොටෝ එක වටේට දාගන්න. ඒ කියන්නේ graphic design කියන එක සුදු පාටට ඒ ඩිසයින් එක උඩ කැපිලා තියෙන්න ඕන නම් ඔයාලට කරන් තියෙන මෙන්න මෙතන layer mask icon එක මුලින්ම ක්ලික් කරගන්න. ඊට පස්සේ control I ක්ලික් කරන්න. එතකොට මෙන්න ඔය විදිහට invert වෙනවා.
එතකොට දැක්කද මෙන්න මේ විදිහට අපි ටයිප් කරපු එක ඒ විදිහටම එනවා. දැන් මෙහෙමනේ අපි ටයිප් කරේ white එකෙන්නේ. එවනම් මේකනේ black එකේ. මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ දැන් මම ආයි මේක control I click කරොත් මේක ආයි අර විදිහටම invert වෙනවා. ඒ කියන්නේ කලින් තිබ්බ විදිහටම. ආයි මම මේක control I click කරොත් අරක background එකට වැටෙනවා. මෙන්න මේ විදිහට තමයි layer mask icon එක වැඩ කරන්නේ. සාමාන්‍යයෙන් මේක ඩිසයින් වලදී වැඩි පාවිච්චි වෙන්නේ නැහැ. හැබැයි ලොකු ඩිසයින් වලදී නම් මේක ගොඩාක් පාවිච්චි වෙනවා. එහෙනම් මේක තමයි layer mask icon එක. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනට හම්බෙමු. ඊළඟ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙනවා selection tool ගැන කතා කරන්න. එහෙනම් දිගටම සෙට් වෙලා ඉන්න. ඔයාලා Telegram group එකටයි WhatsApp group එකටයි join වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්.